නමස්කාර වේවා බුදුරුවනට සැමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා දම්රුවනට සැමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සැමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. අපගේ ආදරණීය ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමින් වහන්සේටත් අපගේ නමස්කාරය වේවා. සාදු සාදු සාදු. පින්වතුනි, අද දවසේත් මේ උතුම් ධම්සයුර සදහම් දේශනාවේ විකාශන දායකත්වය සපයන්නේ නොම්බර 66න් 10 ලක්මාල් සෙවණගල ජලාශය පාර කැබිල්ලවල දකුණ බණ්ඩාරවල යන ලිපිණයේ පදිංචි පින්වත් කේ.යූ. ලීලාවතී මහත්මිය විසින් මිය පරලෝකීය කේ.යූ. සුගතපාල පියාණන්ට මීට වසර 15කට පෙර මිය පරලෝකීය පී.එම්. චන්ද්‍රසේන ස්වාමි පුරුෂයාටත් පුණ්‍යානුමෝදනා කිරීමේ අරමුණින් ඒ පින්වත් සියලු දෙනාටත් පින් රැස් කර ගැනීමේ උතුම් ප්‍රාර්ථනා පෙරදැඩි කරගෙන තමයි මේ සදහම් දේශනාවේ විකාශන දායකත්වයන් දක්වන්නේ. ඉතින් පින්වතුනේ, අද දවසේත් අපි මේ වෙලාවේ ඔබට කියලා දෙන්න කල්පනා කළා ඊටමත් වටිනා සොඳුරු දෙයක් ගැන. ඒ තමයි බුදුරජාණන් වහන්සේලා ලෝකේ පහළ වීම දුර්ලභයි. බුදුරජාණන් වහන්සේලා ලෝකේ පහළ වීම ආශ්චර්යයි. ඊටාම කලාතුරකින් අහඹු ලෙස සිදුවෙන විශේෂ සිදුවීමක් තමයි බුදු කෙනෙක්ගේ පහළවීම. එතකොට මේ බුදුරජාණන් වහන්සේ කෙනෙක් පහළ වෙන්න මූලික වශයෙන් ඒ බුදු කෙනෙක් පහළ වීමට කලින් සම්බුද්ධත්වයේ පිණිස බෝසතාණන් වහන්සේ නමක් හැටියට ඒ උත්තමයන් වහන්සේ බොහෝ කල්ප ගණන් පාරමී ධර්මයන් සම්පූර්ණ කරනවා. ඉතින් අපේ බුදුරජාණන් වහන්සේත් ඒ විදිහට පාරමී ධර්මයන් සම්පූර්ණ කළා. ඒකට කියනවා බුද්ධ කාරක ධර්ම. මේ බුද්ධ කාරක සම්බුද්ධත්වයට උපකාර වෙන ඒ ධර්ම ගැන තමයි අද ඔබට කියලා දෙන්නේ. සම්බුද්ධත්වයේ පිණිස උපකාර වෙන මේ බුද්ධ කාරක ධර්ම, එහෙම නැත්නම් පාරමිතා කියන මෙන්න මේවා 10ක් තියෙනවා. ඒවට කියනවා දස පාරමිතා කියලා. එතකොට මේ දස පාරමිතා 3 ආකාරයකට බෝසතාණන් වහන්සේ පුරුදු කරනවා. පාරමී, උපපාරමී, පරමත්ත පාරමී කියලා. පාරමී කියලා කියන්නේ දැන් අපි ගත්තොත් දානය පුරුදු කරනවා. භවභෝග සම්පත්, මිල මුදල්, යාන වාහන, දූ දරුවෝ, බිරිඳ මේ ආදී තමා සතු දේ අන් අයගේ සැපේ වෙනුවෙන් අත්හරිනවා.
දෙසිතක් හිතන්නේ නැතුව. එතකොට ඒක පාරමී. ඊළඟට දානීය පිණිස සමහර විට තමන්ගේ ශරීර අවයව අත්හරින්න වෙනවා. ඒකට කියනවා උපපාරමී. ඊළඟට භවභෝග සම්පත් තමන්ගේ ශරීර අවයව ඒව හැරුණුකොට තමන්ගේ ජීවිතයත් අත්හරින්න වෙනවා. එතකොට ඒකට කියනවා පරමත්ත පාරමී. පාරමී, උපපාරමී, පරමත්ත පාරමී කියලා මේ 3 ආකාරයකින්. එතකොට දසපාරමිතා 30 ආකාරයකට පුරුදු කරනවා බෝසතාණන් වහන්සේලා. ඒ තුලින් තමයි සම්මා සම්බුද්ධත්වය සාක්ෂාත් කරගන්න උපකාර වෙන ඒ භූමිය සකස් වෙන්නේ. ඉතින් අපේ බුදුරජාණන් වහන්සේ මේ අසංඛ්‍ය කල්ප 20කට කලින් අතීතයේ ඔබ අහලා ඇති මහා සාගරයේ රළගෙඩි අතරේ තමන්ගේ අම්මව බේරගන්න මහන්සි වෙච්ච එක්තරා වීරෝදාර පුත්‍ර රත්නයක්. සාමාන්‍ය කෙනෙකුට නැති අසාමාන්‍ය වීරියක් තිබුණු තරුණ පුතෙක්. ඒ අසාමාන්‍ය වීරිය සංසාරයේ කරපු පුණ්‍ය බලයෙන් ලැබුණු ඒ වීරිය එදා දිව්‍ය නේත්‍රයට හසු වුණා. එතකොට දෙවියන්ගේ ස්පර්ශයෙන් ඒ සාගරයේ තුල ඒ ගත්ත වීරිය දැකලා ඒ දරුවගේ හිතට, ඒ පුතාගේ හිතට සම්මා සම්බුද්ධත්වය කියන අදහස ඇතුළු වුණා. එතකොට ඒ වෙනකොට ඒ තරුණ පුතා බුදු කෙනෙක් දැකලා, බුදු කෙනෙක් ගැන අහලා මමත් මේ වගේ බුදු වෙන්න ඕනේ. මෙහෙම කියලා කතාවක් එතන තිබුණේ නැහැ. ඒක අහඹු ලෙස අර ඒ පුතාගේ තිබුණු වීරියෙන්, පුතා තුල තිබුණු ඒ වීරිය නිසාම ඒ පින්වන්තයාට උරුම වෙච්ච දෙයක්. ඒක ලැබුණේ දෙවියන්ගේ ස්පර්ශයෙන්. ඒ අදහස දෙන්නේ දෙවියන් විසින්. එතකොට ඒ අම්මත් කවදාවත් අහලා නැහැ බුදු කෙනෙක් ගැන. දැකලා නැහැ බුදු කෙනෙක්. ඒ ජීවිතේ. නමුත් ඒ බොහොම වීරියෙන් මහන්සි වෙලා තමන්ගේ පුතා තමාව ගොඩට අරගෙන ආවට පස්සේ අම්මත් ආශිර්වාද කළා මගේ පුතා මාව මේ සාගරයෙන් ඈතර කළා වගේ සංසාරගත සත්වයොත් මේ සංසාර සාගරයෙන් ඈතර කිරීමට මගේ පුතාට සම්මා සම්බුද්ධත්වය පිණිස ආශිර්වාද කළා. සම්මා සම්බුද්ධත්වයට පත් වේවා කියලා. ඉතින් ඒකත් උනේ දෙවියන්ගේ ස්පර්ශය තුලින්. ඒ අම්මා දැනගෙන හිටියේ නෑ. ඒක අහඹු ලෙස මේක සිද්ධ වෙන්නේ. දැන් ලෝකෙ කොච්චර අය අපිත් බුදු වේවා, අපිත් බුදු වෙන්න ඕන කියලා හිතුවට ඒක එහෙම වෙන එකක් නෙමෙයි. එහෙම ප්‍රාර්ථනාවකින් ලැබෙන එකක් නෙමෙයි, මේක අසිරිමත් දෙයක්. එදා ඒ හිතට ඇති වුණු ඒ සිතුවිල්ල හිතේ දරාගෙන කල්ප ගානක්, අසංඛ්‍ය කල්ප ගානක් තිස්සේ ගුණදහම් දියුණු කළා. එහෙම එන ගමනේ තමයි පින්වතුනි සාර අසංඛ්‍ය කල්ප ලක්ෂයකට කලින්, අසංඛ්‍ය කල්ප 4කුත් කල්ප ලක්ෂයකට කලින් දීපංකර බුදුරජාණන් වහන්සේගේ පාදමූලේ නියත විවරණ ලැබුවා. එතෙක් එහෙනම් ගුණධර්ම පුරුදු කර කර කල්ප ගානක් තිස්සේ ආවා. ඒ වෙනකොට උන්වහන්සේ සුමේද කියන නමින් ඍෂින් වහන්සේ කෙනෙක් වෙලා බ්‍රාහ්මණ පවුලක ඉපදිලා ගිහි ජීවිතේ පිළිකුල් කරලා සියලු සැප සම්පත් අත්හැරලා හිමාලයට ගියා. ඍෂි ප්‍රවෘජාවෙන් පැවිදි වෙලා ධාන අභිඥා උපදවාගෙන අහස් ගමන් යන ධානයට සමවැදිලා ඉන්න ඍෂින් වහන්සේ කෙනෙක් වෙලා හිටියේ. එදා දීපංකර බුදුරජාණන් වහන්සේ
රාම්‍ය කියන නගරයට වඩිනවා කියලා ඒ ගමේ මිනිස්සු මාර්ගය සකසනවා. මේ සුමේද ඍෂින් වහන්සේ අහසින් යනකොට මිනිස්සු ප්‍රීතිමත් සිතින් බුදුගුණ කියා ඒ කරන ක්‍රියාව දැක්කා. දැකලා අහසින් පාත් වෙලා ඇහුවා පින්වතුනි ඔබ මොකද්ද මේ සතුටු සිතින් ඔද වැඩි ගිය ප්‍රීතිමත් සිතින් කරන්නේ? එතකොට කිව්වා ඍෂින් වහන්සේ ලෝක සත්වයව සසරින් එතර කරවන දීපංකර බුදුරජාණන් වහන්සේ අපේ නගරයට වඩිනවාද? උන්වහන්සේගේ සවුත් සමග ඒ පිණිස මේ මාර්ගය සකසනවා. බුද්ධ කියන වචනේ ඇහෙනකොට රෝමුත් ගමනේ වුණා. අමුතු ආනන්දයක් හිතේ ඇති වුණා. ඇයි මේ බුද්ධත්වයට පත්වීම පිණිස පෙරම් පුරාගෙන යන ඒ පුණ්‍ය ධර්මයන් රැස් කරමින් යන බුද්ධ අංකුරයක්. නමුත් තමාව තාම ඒ ගැන දන්නේ. හැබැයි අර මුලදී ඇති කරගත් අදිෂ්ඨානෙන් ඒ සිතුවිල්ලෙන් ඒ ඇති කරගත්ත දේ නොකඩවාම වැඩි කල්ප ගානක් ආවා. ඊට පස්සේ දීපංකර බුදුරජාණන්සේ වඩින මේ මාර්ගයේ කොටසක් එහෙනම් මමත් මේකෙදී මමත් සම්බන්ධ වෙන්න ඕනේ. සුමේද ඍෂින් වහන්සේට දුන්නා මඩවලක්. මේ ඍෂින් වහන්සේ ගොඩාක් 이르දිමත් අපිට කරගන්න බැරි මේ භූමිය බොහොම ලස්සනට සමතලා කරලා මේ මඩවල පුරවයි කියලා. එතකොට අර සුමේද ඍෂින් වහන්සේ කල්පනා කළා දහඩිය මුගුරු වගුරවලා මේකෙදි මම මේ පින කරන්න ඕනේ. මං 이르දි බලේ පාවිච්චි කරන්නේ. එහෙම හිතලා දහඩිය මුගුරු වගුරවමි පස් ගෙනත් දාලා අර මඩවල පුරවනවා. සුළු මොහොතයි ඒ පරිසරයේම නිහඬ වෙලා ගියා. ඒතර උන්වහන්සේ බැලුවා ඍෂින් වහන්සේත් මොකද්ද මේ බුදුරජාණන් වහන්සේ වඩිනවා. තමන් අර පිළියෙල කරමින් හිටපු මාර්ගය අවසන් කරගන්න බැරි වුණා. දැන් මොකද්ද කරන්නේ? දැන් කරන්න දෙයක් නැහැ. බුදුරජාණන් වහන්සේට මඩ වලින් වඩින්න දෙන්න බෑ. ඒ මඩ මත දිගා වුණා. බුදුරජුන් වඩින දෙසට සිරස දාලා ඇඳිලි බැඳගෙන වන්දනා කළා කියා සිටියා ස්වාමිනී මේ මඩ මතින් ওই සිරිපා කමල් තබලා වඩින්න එපා. මාගේ පිට මතින් ඔබ වහන්සේගේ සව්වන් සමග වඩිනාසේක්වා. බුදුරජාණන් වහන්සේලාට ලෝකේ රහස් නැහැ. බුදුරජාණන් වහන්සේ දැක්කා මේ අනාගතේ සම්මා සම්බුදු කෙනෙක් වෙන කෙනෙක්. තවත් අසංකේය කල්ප 4කුත් කල්ප ලක්ෂයකට පස්සේ ගෞතම නමින් සම්බුද්ධත්වයට පත් වෙනවා. එදා දීපංකර බුදුරජාණන් වහන්සේ තම ශ්‍රාවකයන් අමතා වදාලා පින්වත් ශ්‍රමණවරුනි බලව මේ 이르දිමත් ආනුභාව සම්පන්න මේ පිනතියා භාග්‍යතුන් වහන්සේට තම පිටමතින් වඩින්න කියලා ආයාචනා කරන මේ පුණ්‍යවන්තයා දෙස බලව. මොහු අනාගතේ මේ කාලෙ වෙනකොට ගෞතම නමින් සම්මා සම්බුද්ධත්වයට පත් වෙනවා. ඔහුගේ ඒ නගරේ මෙයයි. ඔහුගේ අග්‍ර ශ්‍රාවකයෝ වෙන්නේ මේ ශ්‍රාවකයෝයි. ආදි වශයෙන් නියත විවරණ දුන්නා. එදා සුමේද ඍෂින් වහන්සේට පුදුමාකාර සතුටක්. බුදු කෙනෙක්ගේ මුයි කවදාවත් බුදුවරු බොරු කියන්නේ. මං අනාගතේ බුදු වෙනවා කියලා ඇහුවා. සම්මා සම්බුදුරජාණන් වහන්සේ ශ්‍රාවකයන් සමග වැඩියා. සුමේද ඍෂින් වහන්සේ එතරම් වාඩි වුණා පළඟක් බැඳගෙන. සිහි කරන්න ගත්තා. මං බුදු වෙනවා අනාගතේ. එහෙනම් මං ඒ පිණිස තව කළ යුතු දේවල් මට තියෙනවා කියලා හැඟුණා. කල්පනා කළා මට බුදුරජාණන් වහන්සේ නමුත් වදාලේ නෑ ඔබ මේ ගුණධර්ම දියුණු කළ යුතුයි කියලා. එහෙනම් ඒකත් මා විසින්ම සොයාගත යුතු දෙයක්.
මෙනෙහි කළා. මෙනෙහි කරනකොට සිහි වුණා සම්මා සම්බුද්ධත්වයේ පිණිස දානය පුරුදු කළ යුතුයි. එහෙනම් ඉස්සරෝම උන්වහන්සේට වැටහුණේ පිරිය යුතු ගුණධර්මයක් හැටියට දානය. ඒක කොහොමද තියෙනවා? යථාපි කුම්බෝ සම්පූර්ණෝ පස්ස කස්සචි අදෝ කතෝ වමතේ උදකං නිස්සේසං නතත්ත පරිරක්ඛති තතේව යාචකේ දිස්වා හීන මුක්ඛට්ට මජ්ජිමේ දදාහි දානං නිස්සේසං කුම්බේ වියදෝ කතං. ඒක තියෙනවා උන්වහන්සේ මෙනෙහි කරන එම්බා සුමේදේ නුඹ ළඟට උසස් හීන මධ්‍යම කියන කවුරු යමක් ඉල්ලගෙන ආවත් ඕන කෙනෙකුට ඔබ ආයේ දෙපාරක් හිතන්නේ නැතුව තමා සතු දේ දන් දිය යුතුයි. භවභෝග සම්පත් වේවා, තමාගේ ශරීර අවයව වේවා, ජීවිතේ වේවා දන් දිය යුතුයි. ඒක හරියට යථාපි කුම්බෝ සම්පූර්ණෝ. හොඳට වතුර පිරලා තියෙන කල ගෙඩියක් අනිත් පැත්ත හරවනවා. එතකොට වේගයෙන් ජලය ඒ කලය තුල රැඳෙන්නේ නැතුව පහළට වැගිරෙනවා. පහළට වැගිරෙනවා. අන්න ඒ වගේ නුඹ දානි පුරුදු කළ යුතුයි. යම් දවසක නුඹ ඒ විදිහට දානය තමාට දෙන්න බැරි දෙයක් නැති ගානට දානය පුරුදු කරයිද එදාට ඔබ සම්මා සම්බුදු කෙනෙක් වෙන්න සුදුස්සෙක් වෙනවා කියලා හිතුණා. එතකොට පින්වතුනි ඒ විදිහට කලයක් අනිත් පැත්ත හරවනවා වගේ උසස් පහත් හීන ආදී කිසිම විදිහකින් කෙනෙක් දෙස බලන්නේ නැතුව දුස්සීල පාපී කිසිම කෙනෙක් කිසිම විදිහකට මනින්න නැතුව තමා සතු දේවල් අත්හැරින්න ඕනේ බුද්ධත්වයේ පතන කෙනා. මේක සාමාන්‍ය ලෝකෙ මිනිසුන්ට කළ හැකි දෙයක් නෙවෙයි. ඉතින් සම්මා සම්බුදු කෙනෙක් වීම පිණිස සුමේධ ඍෂින් වහන්සේ එදා අදිෂ්ඨාන කරගත්තා. ඊට පස්සේ දානීය පුරුදු කළා. නොයේක් ජීවිතවල තමන්ගේ භවභෝග සම්පත් අත්හැරියා. මිල මුදල් අත්හැරියා. ඊළඟට ශරීරය අත්හැරියා. ජීවිතය අත්හැරියා. අවසාන ජීවිතේ පාරමී සම්පූර්ණ වෙන වෙස්සන්තර ජීවිතේ. මේ වෙස්සන්තර රජතුමා වෙලා පොළව 7 වතාවක් කම්පා කරවමින් දානය දුන්නා. ඒකෙදි උන්වහන්සේ බැලුවේ නෑ තමන්ට සාධාරණේ අසාධාරණේ බැලුවේ නෑ. එහෙම දන් දුන්නා. එහෙම දන් දීලා ඒ තමන්ගේ ආදරණීය දරුවෝ දන් දුන්නා. තමන්ගේ ආදරණීය බිරිඳ දන් දුන්නා. දරුවෝ දන් දුන්නට පස්සේ බිරිඳක් දන් දෙනවා කියලා දැනගත්තට පස්සේ සක්දිවිඳු තමයි වෙස් වලාගෙන බ්‍රාහමණෙක් වගේ යා මේ ආදරණීය බිරිඳ දන් දුන්නොත් මේ රජුරන්ට කවුරුත් නැති වෙනවා. ඒ නිසා මම ගිහිල්ලා දානේ පිණිස බිරිඳ ඉල්ලගෙන නැවත මං ඒ වෙස්සන්ත රජුරවන්ට බාර දීලා එනවා. උන්වහන්සේට උවමනා කරන සියලු සැප සම්පත් මම දීලා එනවා කියලා සක්දිවිඳු තමයි එදා ඒක කළේ. එතකොට පින්වතුනි ලෝකේ ගොඩාක් දෙනා කියනවා තමන්ගේ ආදරණීය දරුවෝ එහෙම කොහොමද දාසභාවයෙන් දන් දෙන්නේ? ඒක සුදුසු දෙයක්ද කියලා. නමුත් එහෙම නොකර සම්මා සම්බුද්ධත්වයට පත් වෙන්න බෑ. ඒක බුදුරජාණන් වහන්සේලාගේ බෝසතාණන් වහන්සේලා පුරුදු කරන ඒ දානය පුරුදු කරන විදිහ ඒක. ඒකට ධර්මයේ තියෙනවා උපමාවක්. හරියට ඒක මේ වගේ. ඔන්න කෙනෙක් ඉන්නවා එයා ණයක් අරගෙන තමන්ට ගෙවා ගන්න බැරුව මෙයාව හිරේට දානවා. හිරේට දැම්මට පස්සේ දැන් මේ හිරේ ඉන්න කෙනා කල්පනා කරනවා දැන් මම මේ හිරගේ මේ විදිහට ඉඳ ගියොත් දිගට මගේ දරුවොත් බිරිඳත් සියලු දෙනාම අනතුරටපත් වෙනවා. ඒ නිසා මම මේ වෙලාවේ මෙහෙම කරන්න ඕන කියලා කල්පනා කරලා රජුරවන්ට කියනවා රජතුමනි මම ධනයක් උපයාගෙන ඇවිල්ලා මේ ණය ගෙවනකම් ඒ වෙනුවට මගේ පුත්‍රයා එහෙම නැත්නම් මගේ
මේ සහෝදරයා හිරගේ තියන්න කියලා. එහෙම කියලා අර හිරගේ ඉන්නේ කෙනා හිරෙන් නිදහස් වෙලා ඇවිල්ලා ධනෙ උපයලා තමන්ගේ අර පුතයි හැමදෙනාම බේර ගන්නවා. ඒතර මිනිස්සු කියන්න පුළුවන් මේ කළ යුතු දෙයක්ද මේ කළේ. තමන්ගේ ආදරණීය පුතා හිරේට දාලා තාත්තා එළියට ආවනේ කියලා. ඒ වගේ වැඩක් තමයි අර දාන පාරමිතා පුරන කොට සිදු වෙන්නේ. ඒකට හේතුව පින්වත්නි මේ සංසාරේ හිරගයක් වගේ මේ සංසාරේ එතකොට බෝසතාණන් වහන්සේ ඒ විදිහට දානේ පුරුදු කිරීමෙන් යම් දවසක් එනවා තමන්ගේ දරුවෝයි බිරිඳයි මේ හැම දිනාම සසරින් නිදහස් කරවන්න පුළුවන්. කෝටි ගණන් දිවි මිනිසුන් සසරින් නිදහස් කරන්න පුළුවන් කාලයක් එනවා. ඒක බෝසතාණන් වහන්සේ දන්නවා. එදා ඒ දරුවෝ හැටියට දන් දුන්නේ කවුද? රාහුලයන් වහන්සේ. පුත්‍රයා හිටියේ. එතකොට පස්සේ කාලේ දැන් සම්මා සම්බුද්ධත්වයට පත් වුණාට පස්සේ උන්වහන්සේ අරහතත්වයට පත් වුණානේ. බිරිඳ හැටියට හිටියේ යශෝදරා දේවිය. ඒ ජීවිතෙත්. එතකොට සම්මා සම්බුද්ධත්වයට පත් වුණාට පස්සේ නිකලෙස් වුණානේ. තවත් කෝටි ගණන් දෙවි මිනිසුන් සසරින් නිදහස් වුණානේ. ඒතර බෝසතාණන් වහන්සේලාගේ මේ ස්වභාවය පෘථග්ජන ලෝකෙ මිනිසුන්ට කල්පනා කරලා තේරුම් ගන්න බැරි එකක්. ඒක නිසා මිනිස්සු කියයි මේක සුදුසු නැති දෙයක්, මේක නොකළ යුතු දෙයක් කියලා. නමුත් බෝසතාණන් වහන්සේ අවබෝධයෙන්ම ඒවා කළේ. ආදරේ නැතුව නෙමෙයි. තියෙන පරම ආදරේ නිසාම මේ දේවල් කළේ. ඒ විදිහට දානි පුරුදු කළා පින්වතුනි. තමා ළඟට එන ඕනෑම කෙනෙකුට කුල මල ભેද නැතුව දන් දුන්න තමා සතුදී. ඇස් දන් දුන්නා. මස් දන් දුන්නා. අවයව දන් දුන්නා. ජීවිතය දන් දුන්නා. ඒ විදිහට දාන පාරමිතාව සම්පූර්ණ කළා. ඒ වගේම තමයි සංසාරේ ඊළඟට මහබෝසතාණන් වහන්සේ කල්පනා කළා ඊළඟට මම මොකද්ද කළ යුතු සම්පූර්ණ කළ යුතු ගුණධර්මය. උන්වහන්සේට මේ සුමේ දෙරිසින් වහන්සේට වැටහිලා ගියා තවත් යම් දෙයක් පුරුදු කරන්න තියෙනවා. එතකොට උන්වහන්සේට පෙනී ගියා සීලය. සීලය පුරුදු කළ යුතුයි. ඒක තියෙනවා යථාපි චමරී වාලං කිස්මින්චි පාතිලග්ගිතං උසේති මරණං තත්ත න චිතෝපේති වාලදී. හරියට සෙමර මුවෙක් කටු අකුලක පැටලෙනවා. එතකොට කවදාවත් මේ සෙමර මුවා තමන්ගේ අර වලිගයට තියෙන ආදරේ නිසා ජීවිතය අතහරිනවා. වලිගේ කඩාගන්නේ. ඒ සෙමර මුවා ජී වලිගයට තියෙන ආසාව නිසා ඔහුගේ ලස්සන ඒ වලිගේ රැකගන්න ජීවිතය අතහරිනවා කියනවා. ජීවිතය අතහරිනවා. හැබැයි වලිගේ කඩාගන්නේ. ආන් ඒ වගේ උන්වහන්සේ සීලය ආරක්ෂා කළේ. ඒ විදිහට සීලය ආරක්ෂා සීලය වෙනුවෙන් ජීවිතය අත්හැරියා. සීලය paludu කරගත්තේ නැහැ. ඒ විදිහට සංසාරේ සීලය පුරුදු කළා. ආශ්චර්ය පින්වතුනි. මිනිසෙක් විදිහට නම් ඒ මිනිසෙකුට තේරුම් ගන්න පුළුවන් යහපත අයහපත. නමුත් මේකේ ආශ්චර්යය නම් සිංහ ව්‍යාග්‍ර නාග යක්ෂ ආදී නොයෙක් ජීවිතවල පවා මහා බෝසතාණන් වහන්සේ සීලය රැක්කා. නොයෙක් ජීවිතවල සීලය රැක්කා. ජීවිතය අත්හැරියා. සමහර ජීවිතවල නාග ලෝක ඉපදිලා ඒ නාග ලෝකේ සීල් රකින්න අමාරු නිසා මනුස්ස ලෝකෙට එනවා. මනුස්ස ලෝකෙ ඇවිල්ලා ඒ උපෝසත දවසට සිල් අරගෙන ඉන්නවා. එතකොට දරුණු වැද්දෝ ඇවිල්ලා තමන්ගේ ශරීරයට හුල් වලින් පහර දීලා අල්ලගෙන යනවා. එහෙම කරනකොටත් එදා සීලය ගැන මෙනෙහි කරලා බෝසතාණන් වහන්සේ හිංසා කරන්නේ. සැනකින් අලු කරලා දාන්න පුළුවන්. නමුත් එහෙම කරේ නෑ. ඒ විදිහට සීලය රැක්කා. ඒ විදිහට සීලය පුරුදු කළා. ඊළඟට පින්වතුනි එතකොට බුද්ධ කාරක ධර්ම හැටියට දාණය උන්වහන්සේට වැටහුණා.
සීලය, සීල පාරමිතාව උන්වහන්සේට වැටහුණා. ඊළඟට උන්වහන්සේ තවත් මොනවද මා කළ යුත්තේ කියලා මෙනෙහි කරනවා. ඒ මෙනෙහි කරනකොට නික්කම්මය පුරුදු කළ යුතුයි කියලා වැටහුණා. ඒක තියෙනවා යථා අන්දු ඝරේ පුරිසෝ චිර උත්තෝ දුකද්දිතෝ නතත්ත රාගං අභිජනේති මුත්තියේව ගවේසති තතේව ත්වං සබ්බ භවේ පස්ස අන්දු ඝරේ විය නෙක්ඛම්මාභිමුඛෝ හෝති භවතෝ පරිමුත්තියාති. ඒක හරියට නෙක්ඛම්මය පුරුදු කළා උන්වහන්සේ හිරගයක ඉන්න කෙනෙක් බොහෝ කාලයක් කල්පනා කරනවා මම මේ හිරගේ නිදහස් වෙන්න ඕනේ කියලා. හිරගේ ඉන්න කෙනා මෙහෙම කල්පනා කරනවාද? මේ හිරගේ දාලා යන්න බෑ මම බොහෝ කාලයක් හිටපු තැන. ඒ නිසා මේ හිරගෙන් නිදහස් වෙලා යන්නේ එක මට අපරාධ කියලා හිරගේට ආලය කරන්නේ නැහැ කියනවා. හිරගේ නිදහස් වෙලා යන්න කල්පනා කරනවා කියනවා. ඒ වගේ ඔබත් මේ සියලු භවයන් සිරගයක් වගේ දැකලා මේ සියල්ල අත්හැරලා යන්න කියනවා. එහෙම පුරුදු කළා නෙක්ඛම්මය. උන්වහන්සේ නොයේක් ජීවිතවල සැප සම්පත් අත්හැරියා. කෙනෙකුට මේ ලෝකෙ පින්වතුනි ලස්සන ගියක් තියෙනවනම්, මිනිස්සෙකුට ලස්සන බිරිඳක් ඉන්නවනම්, භවභෝග සම්පත් තියෙනවනම්, ඒ වගේම සොඳුරු දරුවෝ ඉන්නවනම්, මේ දේවල් තියෙනවනම් එයාට ඊට වැඩිය දෙයක් එයාගේ කල්පනාවට බඳුන් වෙන්නේ නැහැ. එයා ඒ තුලම වාසය කරනවා. එයින් එහා දෙයක් හොයන්නේ. නමුත් පින්වතුනි මහබෝසතාණන් වහන්සේ මේ සියලු සැප සම්පත් තියෙන සොඳුරු ජීවිත ගත කරන කාලවල ඒ දෙස නැවත හැරි නොබලා ඒ සියල්ල අත්හැරියා. කාමයේ අත්හැරියා. නිකම්මය වෙනුවෙන්. උන්වහන්සේ තපස්චර්යාවට ඇතුළු වුණා. හුදකලා වාසයට ඇතුළු වුණා නොයෙක් ජීවිතවල. එක ජීවිතයක උන්වහන්සේ මකාදේව කියන රජුරුව වෙලා බොහෝ වර්ෂ ගානක් ජීවත් වුණා. හිස පීරන කරණවැමියට කිව්වා පින්වත යම් දවසක මගේ හිස කෙස් මත මේ ඔළුවේ නර කෙසක් දැක්කොත්, පැහුණු කෙසක් දැක්කොත් මට කියන්න කිව්වා. ඉතින් අර කරණවැමිය හැමදාම අවධානයෙන් හිස පීරනවා. හිස පීරනකොට කාලයක් ගිහිල්ලා, බොහෝ කාලයක් ගිහිල්ලා 84000ක් අවුරුදු පුංචි කාලේ ගත කරලා 84000ක් අවුරුදු තරුණ කාලේ ඉඳලා යුව රජු හැටියට 84000ක් ඉඳලා තව 84000ක් ඉන්න තියෙනවා ඉදිරියට. මහා රජ කෙනෙක් හැටියට. එහෙම තියෙද්දි අර නර කෙසක් හම්බුණා. කිව්වා රජතුමනි ඉදුණු කෙසක් පහළ වුණා. ඊට පස්සේ කිව්වා පරිස්සමට රන් අඩුවෙන් ඕක ගලවලා මගේ අතේ තියාපන් කිව්වා. එතකොට හිස පීරන මිනිසයා පරිස්සමට ගලවලා අතේ තිබ්බා. එසැනින් අර බෝසතාණන් වහන්සේ මකාදේව රජුරු කල්පනා කරන්න ගත්තා. "අහෝ දේවදූතයෝ පැමිණියා. දේවදූතයෝ පැමිණියා. නුඹ වයසට ගියා. දැම්ම අභිනික්‍රමණය කරපන්. දැම්ම ගිහි ජීවිතය අත්හැරපන්" කියලා තමන්ට අවවාද කරගත්තා. ඒ ගැන හිතන වාරයක් ගානේ බෝසතාණන් වහන්සේගේ ශරීරයෙන් දහඩිය දාන්න ගත්තා කියනවා. තව මේ 84000ක් අවුරුදු ජීවත් වෙන්න තියෙනවා. අපිට වගේ නෙමෙයි දීර්ඝාෂ තියෙන කාලෙක. අපිට නම් එච්චර ජීවත් වෙන්නේ නෑනේ නේද? එතකොට එහෙම කල්පනා කරනකොට දහඩිය දාන්න ගත්තා. තව කාලේ තියෙනකොට පිරිස අඬනකොට සියලු සැප සම්පත් අත්හැරලා රජකම පුත්‍රයාට බාර දීලා රාජ උද්‍යානයේම ශ්‍රමණයන් වහන්සේ නමක් බවට පත් වුණා. ධ්‍යාන අභිඥා උපදවා ගත්තා. මරණින් මත්තේ බඹලෝ ගියා. ඒ විදිහට නොයේක් ජීවිතවල තමන්ගේ රටේ මිනිස්සු අඬනකොට සැප සම්පත් අත්හැරලා ඒවා අත්හැරලා අබිනිෂ්ක්‍රමණය කළා. මේ විදිහට ජීවිත ගණනාවක් නික්කම්මේ පුරුදු කළා. හිරගියක ඉන්න කෙනෙක් හිරෙන් නිදහස් වෙන්න හිතනවා. හිරගියට ආස කරන්නේ අනේ මෙතන දාලා යන්නේ කොහොමද කියලා. ඒ වගේ කියනවා.
සාමාන්‍ය මිනිස්සු හිරගෙට ආස කරන අය වගේ. හිරගෙන් නිදහස් වෙන්න අවස්ථාව තියෙනකොට නිදහස් නොවි අනේ මං කොහොමද මේ හිරගේ බොහෝ කාලයක් හිටපු තැන දාලා යන්නේ කියලා මේ කාම ලෝකෙටම හිර වෙනවා. නමුත් බෝසතාණන් වහන්සේ එහෙමයි කල්පනා කළේ. උන්වහන්සේ තවත් කල්පනා කරන්න ගත්ත සුමේද ඍෂින් වහන්සේ තවත් යම් ගුණධර්ම දියුණු කළ යුතුයි. තව තියෙනවා කියලා හැඟුණා. එතකොට උන්වහන්සේට සිහි වුණා ප්‍රඥා පාරමිතාව. ප්‍රඥාව දියුණු කළ යුතුයි කියලා. ඒක තියෙන්නේ කොහොමද? යතාහි බික්කු බික්ඛන්තෝ හීන මුක්ඛට්ට මජ්ජිමං කුලානින විවජ්ජන්තෝ ඒවං ලබති ආපන. තතේව ත්වං සබ්බ කාලං පරිපුච්ඡන්තෝ බුද්ධ ජනං පඤ්ඤාය පාරමින් ගන්්වා සම්බෝධි පාපුනිස්සති. සුමේද ඍෂින් වහන්සේ කල්පනා කළා හරියට භික්ෂුවක් ගෙයක් ගානේ පිණ්ඩපාතේ හොයාගෙන යනවා වගේ. මේ ගෙදර කෙනා උසස් කෙනෙක්, මේ ගෙදර කෙනා පහත් කෙනෙක්, මේ ගෙදර කෙනා උසස් කුලේ එහෙම වෙන් කරන්නේ නැතුව Tamanට මුණ ගැහෙන හැම ගෙදරකටම පිණ්ඩපාතේ වඩිනවා පිළිවෙලින්. හේතුව ඒ භික්ෂුව හොයන්නේ තමන්ගේ ජීවිතයට යැපීම පිණිස ආහාර පොඩ්ඩක්. ආන් ඒ වගේ ඔබත් ඔබට මුණ ගැහෙන ප්‍රඥාවන්ත කෙනෙක් හම්බුනොත්, නුවණ තියෙන කෙනෙක් හම්බුනොත් එයා උසස් කුලේද පහත් කුලේද කොයි කුලේද කියලා කුලමල බලන්නේ නැතුව මේ ඔහු කරා ගිහිල්ලා කුසලයේ මොකද්ද අකුසලයේ මොකද්ද දියුණු කරගන්න ඕනේ මොනවද පුරුදු කරන්න හොඳ නැත්තේ මොනවද යහපත පිණිස පවතින මොනවද මේ විදිහට විමසන්න කීවා. යම් දවසක ඒ විදිහට විමසලා ඔබේ ප්‍රඥා පාරමිතාව මුදුන්පත් වෙනවද එදාට බුදු කෙනෙක් වීම පිණිස ඔබ සුදුසෙක් වෙනවා කියලා තමන්ටම අවවාද කරගත්තා. එතකොට මේ සුමේද ඍෂින් වහන්සේ මේ පටන් ගත්ත ජීවිතේ නියත විවරණ ලැබුව ඒ අවස්ථාව ඉඳලා අසංකීය කල්ප 4කුත් කල්ප ලක්ෂයක් පුරාවට මේ පාරමිතා සම්පූර්ණ කළා. ප්‍රඥාව වෙනුවෙන් හැම දෙයක්ම අත්හැරියා. ජීවිතේ පවා අත්හැරියා. සමහර ජීවිතවල බණපදයක් අහගන්න නැතුව බණපදයක් දාන්න කෙනෙක් හොයාගෙන රජකම අත්හැරියා. සියල්ල අත්හැරියා. සැප සම්පත් අත්හැරියා. ජීවිතෙත් අත්හැරියා. ඒ වගේ නොයේක අවස්ථා ජාතක කතාවලදී අපිට මුණ ගැහෙනවා. ඉතින් ඒ විදිහට උන්වහන්සේ ප්‍රඥාව පුරුදු කළා. මොකද ප්‍රඥාව ලැබෙන ප්‍රතිපදාව තමයි අර ආලෝක යක්ෂයා අහන්නේ බුදුරජාණන් වහන්සේගෙන් කොහොමද ප්‍රඥාව ලැබෙන්නේ? එතකොට බුදුරජාණන්සේ වදාලා සද්ධානු අරහතං ධම්මං නිබ්බානපත්තිය සුසුසා ලබති පඤ්ඤං අපමතු විචක්කනෝ. මේ ධර්මයේ කියා දෙන උතුමන් වහන්සේලා, ඒ රහතන් වහන්සේලා දේශනා කරන ධර්මයේ නිවනට පමුණුනේ ධර්මයේ අහලා හොඳට අහලා නුවණින් විමසන කොටයි ප්‍රඥාව ලැබෙන්නේ කියනවා. එහෙනම් ඒක ප්‍රාර්ථනාවකින් ලැබෙන දෙයක් නෙමෙයි. ඒකට අපි ධර්මයේ ඉගෙන ගන්න ඕනේ. ඉතින් ත්‍රිපිටක බුද්ධ වචනේ අපිට අහන්න ලැබෙනවා, කියවන්න ලැබෙනවා. යම් කෙනෙක් ආදර ගෞරවයෙන් මේ ත්‍රිපිටක බුද්ධ වචන මේ බණපද අහනවා නම් මේ ඔක්කොම රහතන් වහන්සේලාගේ ධර්මයේ, බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ. එතකොට එයාට ප්‍රඥාව ලැබෙනවා. එහෙනම් එයා පතපතා හිටියට වැඩක් නැහැ. ඒ විදිහට ප්‍රඥා පාරමිතා පුරුදු කළා. ඊට පස්සේ පින්වතුනි සුමේද ඍෂින් වහන්සේ තවත් මේ බුද්ධ කාරක ධර්ම තියෙනවද කියලා කල්පනා කළා. උන්වහන්සේට හැඟුණ තවත් තියෙනවා. එතකොට උන්වහන්සේට පෙනී ගියා වීරිය පාරමිතාව. ඒක තියෙන්නේ කොහොමද? යථාපි සීහෝ මිගරාජා නිස්සජ්ජාඨාන චංකමේ අලීන විරියෝ හෝති පග්ගහිත මනෝ සදා. ඒ කියන්නේ සිංහයෙක් ඇවිදිනකොට, වාඩි වෙලා ඉන්නකොට, උහු සැතපීලා ඉන්නකොට හැම වෙලෙම වීරියෙන් තමයි කටයුතු කරන්නේ. වීරියෙන් ඉරියව් පවත්වනවා. ආන් ඒ වගේ
කියන තතේව ත්වං සබ්බ භවේ පග්ගන්න විරියන් දල්හං විරිය පාරමිතං ගන්්වා සම්බෝධින් පාපුනිස්සසීති. ආන් ඒ විදිහට ඔබ හැම තැනදීම වීරියෙන් වාසය කරලා සම්මා සම්බුද්ධත්වයට පත් වෙන්න වීරිය පුරුදු කරන්න කියලා අදිෂ්ඨාන කරගත්තා. උන්වහන්සේගේ වීරිය පින්වතුනි කුසල් දහම් පුරුදු කරන්න මේ වීරිය තිබ්බේ නැත්නම් මේක පාරමිතාවක්වත් සම්පූර්ණ වෙන්නේ නැහැ. වීරියෙන් තමයි මේ ගමන පටන් ගත්තේ. මහා සාගරයේ හැමෝම මැරිලා අර නැවේ ගියපු එක පුත්‍රයෙක් විතරක් අම්මව කරේ තියාගෙන පිහිනනවා. කොහොම හරි මගේ අම්මව මේ ගොඩට මම එක්කරගෙන යනවා. ඔහු විතරක් දින ගණනාවක් තිස්සේ පිහිනා ගියා. එහෙනම් ඒ වීරිය උන්වහන්සේ තුල මුලින්ම තිබ්බා. ඊළඟට ඒ ඇති කරගන්න කුසලය කල්ප ගාන තිස්සේ එකම අරමුණක් ඔස්සේ මුහු වෙවි එකම අරමුණකට කොහොමද එකතු වෙලා ආවේ? වීරිය නිසා. සකස් කරලා වීරියෙන් කටයුතු කළ නිසා. දැන් අපි දානීය පුරුදු කරනවා. අපි සීලය පුරුදු කරනවා. අපි බණ භාවනා කරනවා. හැබැයි යම් කෙනෙකුට ඒ පිනිස වීරියක් අදිෂ්ඨානයක් ඒක සකස් කරලා කිරීමක් නැත්තම් එයාගේ සීලය, එයාගේ දානය ඒක එයාට යම් එක අරමුණක් ඔස්සේ නිවන කරා යාම පිණිස හේතු වෙන්නේ නැහැ. එයාට සමහර විට දන් දීපු නිසා දාණයෙන් එයාට ලැබෙන විපාක ලැබිලා ඒ විපාකත් අවසන් වෙලා ආය සසරට වැටෙයි. සීලේ රැක්ක නිසා එයා උසස් කුලයක හරි රජ කුලයක හරි ඉපදිලා හොඳ තැනක ඉපදිලා සැප විඳලා ආය දුගතියට වැටෙනවා. මේ වගේ ගුණධර්ම පුරුදු කරනකොට වීරියෙන් උත්සාහයෙන් අපේ මහබෝසතාණන් වහන්සේ සකස් කරලා කළා. ඒ නිසා මේ ජීවිතේ පුරුදු කරන ගුණධර්මය ඊළඟ ජීවිතයට එනවා. ඒ ජීවිතෙත් ඒක නැති වෙලා යන්නේ නැතුව ඊළඟ ජීවිතයට යනවා වර්ධනය වෙලා. මේ විදිහට කල්ප ගානක් තිස්සේ පුරුදු කරපු ගුණධර්ම එකින් එක මුහු වෙලා සම්මා සම්බුද්ධත්වයටම අරගෙන ගියා. වීරිය පුරුදු කළා. ඔය වගේ මහා සාගරේ පිහිනනවා. සමහර ජීවිතවල තවත් අපිට ජාතක කතාවල හම්බ වෙනවා. ඒතර වීරියෙන් පිහිනා යනවා. එක ජීවිතයක මහා ජනක ජාතකයේ කුමාරයා අනික ඔක්කොම මොහොතේ ගිලිලා මැරුණා. තමන් විතරක් පිහිනනවා. සමුද්‍ර දේවතාවි දවස් 7ක් ගියාට පස්සේ තමයි එයාට මතක් උනේ සාගරයේ දෙස බලන්න. දැන් අසිරිමත් පුරුෂයෙක් සාගරේ පීනනවා. එතකොට ආකාශයේ ඉඳලා ඇහුවා පින්වත මේ සාගරේ කෙළවරක් පේන්නේ නැහැ. ඒතකොට කෙළවරක් පේන්නේ නැති මේ සාගරේ ඔබ මේ નિසරු දෙයක් කරන්නේ වැඩකට නැති දෙයක් නෙමේ කරන්නේ. මරණය පෙනිපෙනීනේ ඔබ මේ උත්සාහ කරන්නේ. වැඩක් නැහැනේ ඔබ කිව්වා. ඒතකොට ජනක කුමාරයා හිස ඔසවා බැලුවා කවුද? කිව්වා වීරිය කියලා කියන්නේ ලෝකේ දෙවියන් බඹුන් ප්‍රශංසා කරන දෙයක්. එතකොට මේ පුරුෂයා වීරිය කරලා මැරුණනේ කියලා ප්‍රශංසාව මට ලැබෙනවනේ. ඒ නිසා මම වීරිය කළා. දැන් බලන්න කිව්ව අනිත් ඔක්කොම මරණයටපත් වුණා. මා විතරක් වීරිය නිසා ජීවත් වෙනවා. බලන්න පින්වතුනි වීරිය. ඊට පස්සේ දේවතාවි සතුටු වුණා. මෙවන් වදන් කවදාවත් අහලා නැහැ. මහා පුරුෂයෙක්. ඇහුවා පින්වත ඒත් මන්නම් හිතන්නේ වැඩක් නැහැ කියලා. ඉදිරියේ මරණයමයි පේන්නේ. මේ ගොඩබිමක් පේන්නේ නැහැ. ඇයි ඔබ වීරිය කරන්නේ? එහෙම කියනකොට බෝසතාණන් වහන්සේ තවත් ලස්සන දෙයක් කිව්වා. ඔය විදිහට කියනකොට දේවතාවි බොහොම සතුටු වුණා. ඒ කතා අහලා. ඊට පස්සේ කියනවා අවසානට දේවතාවිට එම්බා දෙව්දුව දැන් බලන්න කියන වීරියේ තියෙන මේ උතුම් බව වීරියේ තියෙන වටිනාකම මං ජීවිතේට දේවතාවියක් දැකලා නැහැ. හැබැයි මම මේ වීරියෙන් පිහිනන නිසා ඔබ වගේ දෙව්දුවක් අද දැක්කා නෙව. ඒකම මදිද කියලා හැව වීරිය ප්‍රතිඵලයක්. එතකොට පින්වතුනි බලන්න වීරිය දෙවියෙක් දැකපු නැති කෙනෙක් දෙවියෙක් දැක්කා. සතුටු වුණු ඒ දේවතාවි තමන්ගේම පුතෙක් වගේ ඔසවාගෙන ගිහිල්ලා රාජ්‍යයේ තිබ්බා. මහා ජනක ජාතකේ.
හරි පුදුමයි උන්වහන්සේ තුල තිබුණු වීරිය. අත් නොහරින වීරිය. ඒතර ඒ විදිහට වීරිය පුරුදු කළා. සංසාරේ නොයේක් ජීවිතවල වීරියක් නැතුව කිසි දෙයක් අපිට දියුණු කරගන්න බෑ. දුප්පත් මිනිස්සෙකුට උනත් වීරිය තියෙනවා නම් නුවණ තියෙනවා නම් එයාට දියුණු වෙන්න පුළුවන්. ලෙඩ දුකක් හැදුණු කෙනෙකුට උනත් වීරියක් නැත්නම් එයාට ලෙඩ දුකෙන් ගොඩ එන්න බෑ. ඒ වගේ සංසාරේ නිදහස් වෙන කෙනාට අප්‍රමාණ වීරියක් තියෙන්න ඕනේ. කුසල් දහම් දියුණු කිරීමට. ඒ විදිහට පුරුදු කළා පින්වතුනි. ඊට පස්සේ උන්වහන්සේ බැලුවා තවත් මේ බුද්ධ කාරක ධර්ම තියෙනවද කියලා. එතකොට උන්වහන්සේට වැටහුණා සම්මා සම්බුද්ධත්වයේ පිණිස ශාන්තිය පුරුදු කරන්න ඕනේ. ශාන්ති පාරමිතාව. ශාන්තිය පුරුදු කරන්න ඕනේ. ඒක තියෙනවා කොහොමද යථාපි පටවින්නාම සුචිම්පි අසුචිම්පිච සබ්බං සහති නික්ඛේපං. හරියට මහ පොළවට සුවඳ දේවල් දානවා. සඳුන් ඒ වගේම කොකුම් ආදී නොයෙක් සුවඳ වර්ග, තුවරලා නොයෙක් සුවඳ වර්ග දානවා අපි. සෙන්ට් වර්ග, සබම් වර්ග මේ හැම දෙයක්ම සුවඳ වර්ග දානවා. ඒ වගේම තමයි මිනිස්සු මැරුණු මිනිසුන්ගේ මృత ශරීර අසුචි මේවත් දානවා. නමුත් මහ පොළව ඒ දෙකේදීම වෙනසක් වෙන්නේ. ඒ දෙකේදීම පිළිකුලක් ඇති කරගන්නේ. අන්න ඒ වගේ තතේව කිම්පි සබ්බේසං සම්මානාව මානක්ඛමෝ කන්ති පාරමිතං ගන්්වා සම්බෝධිපා පුනිස්සසි. ආන් ඒ වගේ ලෝකේ සම්මාන අවමාන මේ හැම දෙයක්ම ලැබෙනකොට ඒ හැම තැනදීම ශාන්තිය පතුරවමින් ඔබ සම්මා සම්බුද්ධත්වයේ පිණිස ඒ අවශ්‍ය ගුණධර්ම දියුණු කරගන්න ඕනේ කියලා අදිෂ්ඨාන කරගත්තා. ඒක පින්වතුනි හරි පුදුමයි උන්වහන්සේ තුල තිබුණු ශාන්තිය. ඒ ශාන්තිය උන්වහන්සේගේ ජීවිතේ තිබුණු හරි පුදුමයි. උන්වහන්සේ ජීවිතෙන් ජීවිතෙට මේ ශාන්තිය පුරුදු කරගෙන ගියා. මේ ශාන්තිය පුරුදු කරගෙන ගියා. එක ජීවිතයක ශාන්තිවාදී ජාතිකයේ තියෙනවා. උන්වහන්සේ මේ ඉවසීම ගැන ගුණ කියන බ්‍රාහමණේ, ගුණ කියන ඉරිසින් වහන්සේ කෙනෙක්. ඉවසීම පුරුදු කරන කෙනෙක්. එතකොට මේ රජ්ජුරුව ඒ ශාන්තිවාදී තාපසින් වහන්සේගේ එතන දිග කතාවක් තියෙනවා. ඒ ශාන්තිවාදී තාපසින් වහන්සේගේ ඉවසීම ගැන අහලා කේන්තියෙන් කිව්වා කොහෙද නුඹේ ඔය ඉවසීම තියෙන්නේ කියලා අතපය කැපුවා. එතකොට ලේ ගලනවා. එහෙම ලේ ගලනකොටත් තාමත් ඔබ ඉවසීම තියනවාද කියලා ඇහුවා. තාම තියනවා කිව්වා. ඊට පස්සේ කොහෙද ඉවසීම තියෙන්නේ කියලා අවසානට හදවතට ඇන්න කඩුවෙන්. ඒ ජීවිතේ ඉවසීම දරාගෙන ඒ ඉවසීම නැමැති ශාන්තිය හිතේ දරාගෙන ක්‍රෝධයක් උපද්දවන්නේ නැතුව මරණයටපත් වුණා. ওই වගේ නොයෙක් ජීවිතවල තව ජීවිතයක මහා බෝසතාණන් වහන්සේට මාස 7යි. ඒ රාජ බිසවුන් වහන්සේ දරුවා නලවමින් ඉන්නවා. එතකොට පිය රජුරුව එතෙන්ට ආවා. අර පුතාගේ නැලවිලි බලපු අම්මට ආසනෙන් නැගිටින්න බැරි වුණා. ඒකට කේන්ති ගත්ත රජුරු ක්‍රෝධයෙන් අර පුත් කුමාරයාගේ අතපය කැපුවා. කඩුවේ රඳවලා කරකන්න ගත්තා. ඒ විදිහට එහෙම වද දෙනකොටත් ඒ වදකයා ගැන ඒ අම්මා තාත්තා ගැන කිසිම ද්වේෂයක් ඇති කරගත්තේ නැහැ. පුංචි පුතා මාස 7. ඒක තියෙන මහා ධම්මපාල ජාතකේ. ඉතින් පින්වතුනි ඒ විදිහට ශාන්තිය පුරුදු කළා. නොඑක් ජීවිතවල එහෙම ශාන්තිය පුරුදු කළා තමයි සම්මා සම්බුද්ධත්වයට සුදුසෙක් උනේ. ඊට පස්සේ මහා බෝසතාණන් වහන්සේ තවත් කල්පනා කළා. තවත් පුරන්න ඕනේ මොනවා හරි ගුණධර්ම තියෙනවද? උන්වහන්සේට වැටහුණා සත්‍ය පාරමිතාව. සත්‍ය පුරුදු කළ යුතුයි. සම්මා සම්බුද්ධත්වයේ කියලා කියන්නේ සත්‍යෙම නිර්මිත වෙච්ච එකක්. ඒක අසත්‍යයට ලබන්න පුළුවන් එකක් නෙමෙයි.
බුදුරජාණන් වහන්සේට කියනවා සත්‍ය නාම. බුදුරජාණන් වහන්සේට සත්‍ය කියනවා. බුදුරජාණන්සේගේ ජීවිතය තුළ තිබුණෙම සත්‍ය. ඒ නිසා සත්‍ය නාම කියනවා. සත්‍යයෙන් නිර්මිත වූ කෙනෙක් බුදුරජාණන් වහන්සේ. ඉතින් පින්වතුනේ බුදුරජාණන් වහන්සේ ඒ විදිහට හරියට යථාපි ඕසදී නාම තුලා භූතා සදේවකි සමයේ උතුමස්සේවා නේවෝක තම්මි බීතිතෝ තතේව ත්වම්පි සච්චේසු මා වොක්ඛමති වීතිතෝ සච්ඡම් පාරමිතං ගන්්වා සම්බෝධින් පාපුනිස්සතිති. හරියට ඕසදී තාරකාව අවුරුද්දේ ඕනම ඍතුවක තමන්ගේ ගමන් මාර්ගය වෙනස් කරන්නේ. ඕසදී තාරකාව එකම ගමන් මාර්ගයේ ගමන් කරන හැමදාම එකම තැනදී දකින්න ලැබෙනවා. ඒ වගේ නුඹ සත්‍ය පුරුදු කරන්න කියනවා. සත්‍ය ඉක්මවා යන්න එපා කියනවා. ඒ විදිහට ජීවිතේ වෙනුවෙන්වත් ධන දාහන්නේ වෙනුවෙන්වත් කිසිම දෙයක් වෙනුවෙන් සත්‍යයට පිටු නොපා. සත්‍ය තුල රැඳී හිටියොත් ඔබ සම්මා සම්බුද්ධත්වයට සුදුසෙක් වෙනවා කියලා කල්පනා වුණා. ඊට පස්සේ සත්‍ය පුරුදු කළා. කල්ප ගානක් තිස්සේ එකම අරමුණකට එකම අදහසකින් සත්‍ය පුරුදු කළා. බොරුව කීවේ නැහැ. ලෝකෙ මිනිස්සු විහිළුවට කියලා බොරු කියනවා. ඊළඟට පුංචි දෙයක් වුණ ගමන් බොරුවක් කියලා අම්මෝ මං යන්තම් බේරුණා කියලා කියනවා. එතකොට පින්වතුනි බුදු කෙනෙක් බොරුව කියන එක චුට්ටක්වත් උන්වහන්සේගේ ජීවිතේ ගෑවිලා නැහැ. එහෙනම් බලන්න මේ සත්‍ය පුරුදු කිරීම අපිට නිවන් මාර්ගට කොච්චර උපකාර වෙනවද? ඉතින් ඒ නිසා සාමාන්‍ය ලෝකෙ මිනිසුන්ට හිතා ගන්නවත් බෑ මේ සම්මා සම්බුදු කෙනෙක්ගේ ගුණධර්ම. බෝසතාණන් වහන්සේ නමක් පුරුදු කරන මේ ගුණධර්ම. ඊට පස්සේ උන්වහන්සේ තවත් මෙනෙහි කරනවා. තවත් මා කළ යුතු දෙයක් තියෙනවද? උන්වහන්සේට සිහි වුණ අදිෂ්ඨානය පුරුදු කරන්න ඕනේ. ඒක අරමුණක හිත රඳවාගෙන පවත්වන්න පුරුදු කරන්න ඕනේ. ඒක හරියට යතාපි පබ්බතෝ සේලෝ අචලෝ සුප්පතිට්ඨිතෝ න කම්පති බුසවාතේහි සතට්ඨානෝව තිට්ඨති තතේව ත්වම්පි සබ්බදා අචලෝ භව අදිඨාන පාරමින් ගන්්වා සම්බෝධින් පාපුනිස්සසීති. ඒක හරියට මැනවින් පිහිටි ගල් පර්වතයක් කැළඹුණු වාතයෙන් සොලවන්න බෑ වගේ. මනාව පර්වතේ පිහිටා තියෙනවා. කොච්චර වාතය ආවත් සොලවන්න බෑ. ආන් ඒ වගේ නුඹත් අදිෂ්ඨානය තුල ඒ එකම අරමුණක් තුල පිහිටා ඒ අදිෂ්ඨානය සම්පූර්ණ කරගෙන සම්මා සම්බුද්ධත්වයට පත්විය යුතුයි කියලා මේ උන්වහන්සේට සිහි වුණා. උන්වහන්සේට වැටහුණා. ඊට පස්සේ පින්වතුනි අදිෂ්ඨානේ ඒ ඇති කරගත්ත ගුණධර්ම දියුණු කර කර උන්වහන්සේ සම්මා සම්බුදු කෙනෙක් වීම පිණිස පාරමිතා සම්පූර්ණ කළා. අපි ගන්න බලන්න අපි අදහසක් ගත්තට යම් දෙයකට ඒ ගන්න අදහස අපිට ඊළඟ මොහොතේ නැතුව යනවා. අපි හිතනවා මේක අපි කරන්න ඕනේ මේ පින අපි කරන්න ඕනේ කියලා. නමුත් ඊළඟ මොහොතේ තියෙන කැමැත්ත නැති වෙලා යනවා. බලන්න බුදුරජාණන් වහන්සේ බෝසතාණන් වහන්සේ හැටියට අදිෂ්ඨානය පාරමිතාවක් හැටියට සම්පූර්ණ කළා. ඊළඟට උන්වහන්සේ තවත් කල්පනා කළා තවත් මම පුරන්න ඕනේ දේවල් තියෙනවා. එතකොට උන්වහන්සේට වැටහුණා මෛත්‍රිය සම්පූර්ණ කරන්න ඕනේ. පාරමිතාවක් හැටියට. උන්වහන්සේ හරියට තියෙනවා මෙහෙම යථාපි උදකං නාම කල්යාණේ පාපකී ජනි සමං පරති සීතේන පාවාතේහි රජෝ චලං තතේව තම්පි අහිත හිතේ සමං මෙත්තාය භාවය මෙත්තා පාරමිතං ගන්්වා සම්බෝධින් පාපුනිස්සසීති. හරියට වතුර වගේ ජලය වගේ මෛත්‍රිය පුරුදු කරන්න කියනවා. උන්වහන්සේ හිමාලයේ ඉන්නකොට උන්වහන්සේ දැන් මතක් වෙනවා හිමාලයේ ඉන්නකොට උන්වහන්සේ පැම් පහස් වෙච්ච 12 පහරවල් තියෙනවා. ওই 12 පහරවල් වලින් වැද්දොත් නානවා. සත්තුත් නානවා. දුස්සීලියොත් නානවා. ආන් ඒ වගේ නමුත් වතුර කවදාවත් ඒ වතුර වැද්දාගෙත් පවස නිවනවා. වැද්දාගේ ශරීරයත් සීතල කරනවා. දුස්සීලයාගේ ශරීරයත් සීතල කරනවා. සිල්වතාගේ ශරීරයත් සීතල කරනවා.
ආන් ඒ වගේ කියනවා නුඹත් මේ දුස්සීල සීලවන්ත කොයි කවුරු ගැනත් කුලමල ભેදයකින් තොරව ඒ සියලු දෙනා ගැන සම මෛත්‍රිය පුරුදු කළ යුතුයි. ඉතින් උන්වහන්සේ ඒ විදිහට වතුර වගේ අර ජලයෙන් සිසිලස ලබා දෙනවා වගේ උන්වහන්සේ කල්ප ගණන් මෛත්‍රිය පුරුදු කළා. තමන්ට ක්‍රෝධ කරන කෙනාටත් මෛත්‍රී කරනවා. වෛර කරන කෙනාටත් මෛත්‍රී කරනවා. හිංසා කරන කෙනාටත්, තමන්ට දන් දෙන කෙනාටත්, උපකාර කරන කෙනාටත් සියලු දෙනාට මෙත්සිත පැතුරුවා. මෛත්‍රී පාරමිතාව සම්පූර්ණ කළා. මෛත්‍රිය වෙනුවෙන් ජීවිතය අත්හැරියා. ඊළඟට උන්වහන්සේ තවත් කල්පනා කළා තවත් මම පුරුදු කළ යුතු ගුණධර්ම තියෙනවද මේ පිණිස? බුද්ධ කාරක ධර්ම. එතකොට උන්වහන්සේට සිහි වුණා උපේක්ෂාව. උපේක්ෂා පාරමිතාව. උපේක්ෂාව සම්පූර්ණ කළ යුතුයි කියලා. උන්වහන්සේ කොහොමද කළේ? යථාපි පඨවි නාම නික්කිත්තං අසුචින් සුචින් උපෙක්කති උබෝ වේති කෝපානුනය වජ්ජිතා තතේව ත්වම්පි සුඛ දුක්ඛේ තුලං භූතෝ සදා භව උපේක්ඛා පාරමින් ගන්්වා සම්බෝධින් පාපුනිස්සති. උන්වහන්සේ උපේක්ෂාව පුරුදු කළා. හරියට කොහොමද පොළවට පිරිසුදු දේත් දානවා අපිරිසුදු දේත් දානවා පොළව කම්පා වෙන්නේ. ආන් ඒ වගේ උපේක්ෂාව පුරුදු කළා. ඒ කියන්නේ යම් කිසි කෙනෙක් තමට හිතයිසී නම් එයාට අනවශ්‍ය විදිහට හිතයිසී වෙලා එයා කෙරෙහි බැඳිලා ගියේ නැහැ. තමන්ට කෙනෙක් විරුද්ධයි නම් ඒ කෙනා කෙරෙහි ද්වේෂයක් ඇති කරගත්තෙත් නැහැ. මධ්‍යස්ථ වුණා. ඒතකොට ප්‍රිය අප්‍රිය දෙකේදීම මධ්‍යස්ථ වාසය කළා. අපිට වෙන දෙයක් තමයි බොහෝ විට අපි ප්‍රියමනාප කෙනාට ඇලී යනවා. අප්‍රිය කෙනාට ගැටෙනවා. බෝසතාණන් වහන්සේ උපේක්ෂාව පුරුදු කළා. අටලෝ දහම එනකොට ලාභ අලාභ යස ආයස නිന്ദා ප්‍රශංසා දුක සැප මේවා එනකොට සාමාන්‍ය ලෝකයා පෙරලි යනවා ඒකත් එක්ක. ලාභයට උදම් අනනවා. ඒකෙන් හිතට ගන්නවා. අලාභ එනකොට දුකටපත් වෙනවා. සැප එනකොට හිතට ගන්නවා. දුක එනකොට දුකටපත් වෙනවා. වැළපෙනවා. එතකොට ආන් එහෙම වෙන්නේ නැතුව බෝසතාණන් වහන්සේ අටලෝ දහම පෙරලීගෙන යනවා. ඒක වෙනම බෝසතාණන් වහන්සේ නොසැලී ඉන්නවා. ඉන්ද්‍රකීලයක් වගේ. අන්න එහෙම උපේක්ෂාව පුරුදු කළා. ඉතින් මේ විදිහට පින්වතුනි මේ බුද්ධ කාරක ධර්ම උන්වහන්සේට වැටුණා උපමනයි තියෙන්නේ. එච්චරමයි තියෙන්නේ. මේ විදිහට උන්වහන්සේ මේ දස පාරමිතා උපපාරමිතා පරමත්ත පාරමිතා වශයෙන් සමතිස් පාරමිතා සම්පූර්ණත්වයට පත් කරලා සම්මා සම්බුද්ධත්වයට පත් වුණා. ඉතින් එදා සුමේද ඍෂින් වහන්සේ හැටියට මෙනෙහි කරලා තමන් විසින්මයි මේ කරුණු ටිකත් හොයාගන්න උනේ. තමන් විසින් මේ කරුණු හොයාගෙන උඩ යට සරසට හැම දිශාවම උන්වහන්සේ බැලුවා මීට එහා දෙයක් නැහැ. එහෙම බලලා මම මේ දස පාරමිතාවන් මේ ආකාරයට පුරුදු කළ යුතුයි කියලා අදිෂ්ඨාන කරගත්තා. මහ පොළොව සෙලවිලා ගියා පින්වතුනි. මහ පොළොව කම්පා වුණා. ඉතින් එදා ඉඳලා උන්වහන්සේ පාරමිතා සම්පූර්ණ කළා. සම්මා සම්බුදු කෙනෙක් බවට පත් වුණා. බොහෝ කෝටි ලක්ෂ ගණන් දෙව් මිනිසුන් සසරෙන් නිදහස් කළා. උන්වහන්සේ ඇසුරු කරගෙන යම් තාක් ඥාති හිතයි සිටියද සසරේ දුව පුතා බිරිඳ ආදී ඒ සියලු දෙනා උන්වහන්සේගේ වචනේ පිළිගත්තු සියලු දෙනා සසරෙන් එතර වුණා. ඉතින් ඒ නිසා මෙන්න මේ බුද්ධ කාරක ධර්ම ඒ බුදුරජාණන් වහන්සේ පුරුදු කරපු ඒ උතුම් ගුණ ධර්ම තමයි අද දවසේ අපි මේ විදිහට ඉගෙන ගත්තේ. ඉතින් ඒ නිසා මේ ධර්මයේ ශ්‍රවණය කරපු ඔබ සියලු දෙනාටත් අප සියලු දෙනාටම බුදුරජාණන් වහන්සේගේ උතුම් හද මණ්ඩලයේ පහළ වුණ මේ නිර්මල ධර්මය අවබෝධ කරගෙන මේ භයානක සංසාරයෙන් එතර වීම පිණිස අප සියලු දෙනාටමත් වාග්ය උදා වේවා. සාදු සාදු සාදු. පුණ්‍යානුමෝදනාව. අද දවසේ ධම්සයුර දහම් දේශනාව සඳහා විකාශන දායකත්වයන් සපයනවා නොම්බර 66න් 10 ලක්මාල් සෙවණගල ජලාශය පාර කැබිල්ලවල දකුණ බණ්ඩාරවැල යන ලිපිනේ පදිංචි පින්වත් KU ලීලාවතී මහත්මිය විසින්.
ඉතින් බලාපොරොත්තු වෙන විදිහට පළමු කොට සියලු දෙවියන්ට මේ පින් අනුමෝදන් කරමු. සියලු දෙවියෝ මේ පින් අනුමෝදන් වෙත්වා සැපයෙන් සැපයටපත් වෙත්වා. දෙවියන්ගේ දැහැමි රැකවරණ මේ සියලු දෙනාට සලසා දෙත්වා. දෙවියෝත් ධර්ම අවබෝධය ලබත්වා. ඒ වගේම කල්යාණ මිත්‍ර වූ අපගේ ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමින් වහන්සේට මේ පින් අනුමෝදන් වෙත්වා. පින්වත් ලොකු ස්වාමින් වහන්සේට නිදුක් නිරෝගී සුවපත් භාවයේ දීර්ඝායු සම්පත් සැලසේවා. උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධයට මේ සියලු පුණ්‍ය ධර්මයන් උපකාර වෙත්වා. සාදු සාදු සාදු. ඒ වගේම මිය පරලොව ගිය KU සුගතපාල පියාණන්ටත් මීට වසර 15කට පෙර මිය පරලොව ගිය PM චන්ද්‍රසේන ස්වාමි පුරුෂයාටත් පුණ්‍ය අනුමෝදනා කරනවා. දායකත්වයෙන් දරු පින්වතුන් නමින් මිය පරලොව ගිය සියලු ඥාතීන්ට මේ පින් අනුමෝදන් වෙලා ඒ සියලු දෙනාත් පරලොව වශයෙන් සුවපත් වෙත්වා සැපවත් වෙත්වා සංසාර දුකින් අත මිදෙත්වා. සාදු සාදු සාදු. ඒ වගේම 2022 පෙබරවාරි මාස 22 වන දින අවුරුදු 75ක් සම්පූර්ණ වන බණ්ඩාරවැල මහමුණා භාවනා අසපුවට සම්බන්ධ KU ලීලාවතී මේ මෑණියන්ට ඒ වගේම වයස අවුරුදු 92ක් වන PM බේබි නෝනා මෑණියන්ට ඒ මෑණිවරුන්ට නිදුක් නිරෝගී සුවපත් භාවයේ දීර්ඝායු සම්පත් චිරජීවනයේ සැලසේවා. ඒ සියලු ඒ මෑණිවරුන්ටත් ගෞතම බුදු සසුනේ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමේ දුර්ලභ වාසනාව උදා වෙත්වා. ඒ වගේම යුද හමුදා පුරෝගාමි බලකායේ කෝප්‍රල් විශ්‍රාමික PM ප්‍රේමතිලක පුතණුවන්ට TM ජසින්තා ලේලියටත් නිදුක් නිරෝගී සුවපත් භාවයේ පිණිස පුණ්‍ය අනුමෝදනා කරනවා. PMD මදුසංක මුණුබුරාටත් සෙත් ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම PM සුමිත් වජිරසේන පුතාට RP ආර්යලතා ලේලියට PM කසුන් PM ගිහාන් කුමාර සහ PM චන්න මිගාර යන මුණුබුරන්ටත් PM චමිලා PM සුගන්ධි යන මිනිබිරියන්ටත් PM සුමංගලී දියණියටත් රියදුරු GP නිමල් සංජීව බෑණනුවන්ටත් GP නිර්මාල් ලලිත සහ GP මුතුමාල් සඳුනික යන මුණුබුරන්ටත් පුණ්‍ය අනුමෝදනා කරනවා. නාවික හමුදාවේ සේවය කළ විශ්‍රාමික දිමත චන්ද්‍රසිරි පුතාට RM රේණුකා කුමාරි ලේලියට PM චමත් සංජය මුණුබුරාට පුණ්‍ය අනුමෝදනා කරනවා. ශ්‍රී ලංකා කාලතුවක්කු හමුදා 8 වන රෙජිමේන්තුවේ මාණ්ඩලික සැරයන් විශ්‍රාමික නන්දසේන පුතාට අමිතා උදයංගනි ලේලියට PM නිපුල සෙනෙහස් මුණුපුරාට ඒ වගේම PM චතුමි අමංගා මිනිබිරියටත් යුද හමුදාවේ සේවය කළ SE රත්නසිරි බෑනාට යුද හමුදාවේ ඩ්‍රෝනා යාත්‍රා රෙජිමේන්තුවේ සේවයේ නියතු නිසල් දේශංක මුණුබුරාට පුණ්‍ය අනුමෝදනා කරනවා. ඒ වගේම WM චතුරි නුවන්තිකා දියණියට නිදුක් නිරෝගී සුවපත් භාවයේ පිණිසත් නිරෝගීමත් දරූපතක් ඒ බලාපොරොත්තුෙන් ඉන්නේ මෑණියන්ට පුණ්‍ය අනුමෝදනා කරනවා. නිදුක් නිරෝගී සුවපත් දරුවෙක් ලැබීම පිණිස ඒ වගේම පවුලේ සියලු දූදරු මුණුබුරු මිනිබිරියන්ගේ අධ්‍යාපන කටයුතු සාර්ථක කර ගැනීමට ආශිර්වාද කරනවා. ඒ වගේම සාරධා ගුරු මෑණියන්ට නිදුක් නිරෝගී සුවපත් භාවයේ පිණිස පුණ්‍ය අනුමෝදනා කරනවා. යුද හමුදාවේ සේවය කළ අසනීප තත්ත්වයෙන් පසු වන විශ්‍රාමික DKU ජිනදාස මලනුවන්ට පුණ්‍ය අනුමෝදනා කරනවා. නිදුක් නිරෝගී සුවපත් භාවයේ පිණිස ඒ වගේම PMC ජිනශීලී සහ PMC සඳශීලී යන දියණියන්ටත් නිදුක් නිරෝගී සුවපත් භාවයේ පිණිසත් අනාගතයේ සාර්ථක කර ගැනීම පිණිසත් සෙත් ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේ නම් සඳහන් කළ සියලු දෙනාට මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ සියලු දෙනාට නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවන දීර්ඝායු සම්පත් සැලසේවා. ඒ පින්වත් සියලු දෙනාටමත් ගෞතම බුදු සසුනේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමේ වාසනාව උදා වෙත්වා. සාදු සාදු සාදු. ඒ වගේම දායකත්වයෙන් දරූ සියලු පවුල්වල සියලු දෙනාටත් නිදුක් නිරෝගී සුවපත් භාවයේ සැලසේවා.
කල්යාණ මිත්‍ර ආශ්‍රය සැලසේවා. ඒ වගේ මහමුණා වාසී සියලු පින්වත් ස්වාමින් වහන්සේලා ඇතුළු ගෞතම බුදු සසුනේ පිළිවෙත් පුරන සියලු පින්වත් ස්වාමින් වහන්සේලාටත් අනගාരികා මෑණියන් වහන්සේලාටත් පැවිදි අපේක්ෂක දූ පුතුන්ටත් ශ්‍රද්ධා කාර්ය මණ්ඩලී සියලු දෙනාටත් ඒ වගේම ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජිකයන් සියලු දෙනාටත් මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ සියලු දෙනාටමත් අප සියලු දෙනාටමත් මේ ගෞතම බුදු සසුනේදීම චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමේ වාසනාව උදා වෙත්වා. සාදු සාදු සාදු. හැම දිනාටම තිරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න.